කොහොමද ජාල සටහනක් අඳින්නේ කියලා මං මෙතෙන්දී හැමෝම මේක දන්නේ නැහැ කියලා හිතලා හොඳයි. එතකොට අපි කතා කරන්න යන්නේ කොහොමද ජාල තාර්කික මේ ජාල සටහනක් අඳින්නේ කියලා තමයි කතා බහ කරන්න යන්නේ. ජාල සටහනක් අඳින එක අමාරු නැහැ. මේකෙදි විශේෂ සංකේත බලාපොරොත්තු වෙන්නෙත් නැහැ. නමුත් හරියටම බලලා අපි ජාල සටහන ඇඳගන්න එක තමයි මේකෙදි කරන්න තියෙන්නේ. මං 1 2 3 කියන ප්‍රශ්න තුන අරගෙන තියෙන්නේ ජාල සටහනක් අඳින හැටි මූලිකව ඒ කියන්නේ හරියටම අවබෝධ කරවන්න. ඊට පස්සේ අපි ඒ ඔක්කොම ටික පාවිච්චි කරලා A level exam එකේ ආපු ප්‍රශ්නයකට උත්තර ලියන්න බලාපොරොත්තු වෙනවා. ඉස්සෙල්ලම පළවෙනි ප්‍රශ්නේ බලන්න. පළවෙනි ප්‍රශ්නේ තියෙන්නේ අපිට දීලා තියෙනවා පරිගණක ජාලයක් 192යි තිතක් 10යි තිතක් 20යි තිතක් බිංදුවයි ඇලයිරක් 24. ඒකේ IP address එක තියෙන පරිගණක ජාලයක් තමයි අපිට දීලා තියෙන්නේ. ඒකට සම්බන්ධ උපාංග 100ක් තියෙනවා කියලා කියනවා. ඒකට ගැලපෙන ජාල සටහන අඳින්න කියලා අපෙන් ඉල්ලනවා. 192යි 10යි 20යි බිංදුව කියන්නේ ඇලයිරක් 24 කියන්නේ ඒක තමයි උපජාල ආවරණය. එතකොට මේක අයිති වෙන්නේ මොන ක්ලාස් එකටද? කාට හරි කියන්න පුළුවන්ද? අයිති වෙන ක්ලාස් එක. ඔව්. ක්ලාස් C. මොකක්ද අයිති වෙන ක්ලාස් එක? මොකක්ද ක්ලාස් එක? ක්ලාස් C තමයි අයිති වෙන්නේ. කවුද හංසකද කිව්වේ? right ක්ලාස් C තමයි අයිති වෙන්නේ. මේ ක්ලාස් C නිසා අපිට අතර මෙතෙන්දි ක්ලාස් එක වැදගත් වෙන්නේ නැහැ. නමුත් අපි දැනගෙන ඉඳීම වැදගත්. අපි බලමු මේක කොහොමද අඳින්නේ කියලා. ඉස්සෙල්ලම අපි මේක අඳින්නේ මේකෙදී අපිට පාවිච්චි කරන්න වෙනවා පරිගණක 100ක් තියෙනවා කියලා කියනවා. 100ක් තියෙනවා කිව්වට අපි ඇත්තටම 100ක් අඳින්නේ නැහැ මෙතන. අපිට පුළුවන් පරිගණක කීපයක් අඳින්න. පරිගණකයක් පෙන්වන්න අපිට කොටුවක් පෙන්වන්න පුළුවන්. මේ විදිහට පරිගණක කීපයක් අඳින්න පුළුවන්. ඒකම අපි දැන් මේ පාවිච්චි කරන්නේ ලෑන් එකක්. එහෙම නැත්නම් ස්ථානීය ප්‍රදේශ ජාලයක් තමයි මේකෙන් හැදෙන්නේ. ඒක ස්ථානීය ප්‍රදේශ ජාලයක් හදන්න නම් අනිවාර්යෙන් අපිට ඕන වෙනවා ස්විච් එකක්. ඒ කියන්නේ ස්විච් එකකට තමයි මේ පරිගණක සම්බන්ධ වෙන්නේ. ඒතර මම පල්ලෙහෙන් ඇදලා තියෙන්නේ අපේ කම්පියුටර් ටික. මෙතන 100ක් අඳින්නේ නැහැ. අපි කීපයක් අඳිනවා. උඩින් ඇදලා තියෙන්නේ අපේ ස්විච් එක. එතකොට මේ ස්විච් එකයි මේ පරිගණකයි අතර සම්බන්ධය අපිට පෙන්වන්න ඕන. ස්විච් එකයි පරිගණකයි අතර සම්බන්ධය අපිට පුළුවන් රේඛාවකින් පෙන්වන්න සම්බන්ධය මේ විදිහට. දැන් තියෙන්නේ මේ තියෙන්නේ පරිගණක ජාලය. ඊට පස්සේ අපිට පුළුවන් මේ පරිගණක ජාලය පාවිච්චි වෙලා තියෙන එක එක පරිගණකවල අගයන් ලබා දෙන්න. ඒ කියන්නේ අපිට IP addresses දෙන්න ඕන. අපි ඕනම පරිගණක ජාලයකට උපකරණයක් සම්බන්ධ වෙනකොට ඒ උපකරණයට ලැබෙනවා IP address එකක්. ඒක අනන්‍යයි. ඒ කියන්නේ එක උපකරණයක තියෙන IP එක තවත් උපකරණයක තියෙන්න බෑ. දැන් මේකේ අපිට දීලා තියෙනවා 192යි තිතක් 10යි තිතක් 20යි තිතක් බිංදුව කියලා. එහෙමනම් අපි උපකරණ පටන් ගන්න IP එක විදිහට ඒක දෙන්න පුළුවන්. ඒක ඕනනම් අපිට ස්විච් එකට දෙන්නත් පුළුවන්. මම ඒක දෙනවා 192යි 10යි 20යි බිංදුව කියලා දෙනවා. ඇලයිරක් එක 24 දෙනවා ඩිෆෝල්ට් එක නිසා.
මේකදී ඇත්තට උපජාල ආවරණයක් අපිට අලුතෙන් හදන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද හේතුව මේකේ හැදෙන්නේ එක උපජාලයයි. ඒ කියන්නේ කම්පියුටර් 100ක් තියෙන ජාලයක් හැදෙන්නේ. ඒතර පළවෙනි උපකරණයට දෙනවා අපි IP එක මේ විදිහට දෙනවා. ඊට පස්සේ අපිට පුළුවන් ඊළඟ උපකරණයට එහෙනම් මේ දීපු IP එක දෙන්න බෑ. එහෙනම් ඊළඟ උපකරණයට දෙන්න ඕන ඊළඟ IP එක. ඒ කියන්නේ 192යි තිතක් 10යි තිතක් 20යි තිතක් 1. මොකද අපි පළවෙනි එකට දුන්නේ බිඳුව නිසා ඊළඟ එකට 1 කියලා දෙනවා. ඒකත් ඇලයිරක් 24 වෙනවා. ඔය විදිහට අපිට උපකරණ කීපයකට පුළුවන් IP ලබා දෙන්න. ඔක්කොටම දෙන්න අවශ්‍ය නැහැ. කීපයකට දෙනවා. මෙන්න මේ විදිහට ඇන්දහම අපි දන්නවා අපිට මේ ලෑන් එක නිර්මාණය කරගන්න පුළුවන්. එතකොට ඔන්න ඔය විදිහට තමයි පළවෙනි ප්‍රශ්නට අදාළ ජාල සටහන ඇඳගන්න. ලොකු දෙයක් නැහැ. මේ කම්පියුටර් විදිහට කොටුව අඳිත හැකි. ස්විච් එක විදිහට ඒකටත් කොටුවක් අඳිනවා. ඕනනම් ස්විච් එක කියලා ලියුවත් කමක් නැහැ. දැන් අපිට මේ වගේ ජාල දෙකක් අඳින්න ඕන නම් මේ විදිහේ දෙකක් අඳින්න වෙනවා. ඒ දෙක සම්බන්ධ කරන්න නම් මොකද්ද අපි පාවිච්චි කරන්නේ? අපිට මේ ජාල දෙක සම්බන්ධ කරන්න ඕන වෙනවා. ජාල කීපයක් ඇඳලා අපිට ඒක සම්බන්ධ කරන්න ඕන වුණොත් මොකද්ද පාවිච්චි කරන්න පුළුවන් උපකරණය? ඔව් කියන්න බෑ. ගෙවල් වල තියෙන රේඩියෝ පොඩ්ඩක් ඔෆ් කරගන්න. හරි අපිට රවුටර් එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඒ කියන්නේ අපිට මේ වගේ ජාල දෙකක් ඇන්දොත් අපිට මේ එක ජාලයක් මේ විදිහම තවත් ජාලයක් අපි ඇන්දොත් අපිට ඒ දෙක සම්බන්ධ කරන්න රවුටර් එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම හොඳට මතක තියාගන්න ඕනම වෙලාවක ඉන්ටර්නෙට් වලට සම්බන්ධ කරන්න ඕන වුණොත් ඒක රවුටරයක් හරහා තමයි සම්බන්ධ කරන්න වෙන්නේ. වගේම අනිවාර්යෙන් ෆයර්වෝල් එකක් දාන්න ඕන. ඒ කියන්නේ ආරක්ෂිතව අන්තර්ජාලයට පරිගණක ජාලය සම්බන්ධ කරනවා. රයිට්. ඒක තමයි අපේ පළවෙනි ප්‍රශ්නට උත්තරේ. දෙවෙනි ප්‍රශ්නට උත්තරේ අපි බලමු කොහොමද කරන්න කියලා. දෙවැනි ප්‍රශ්නය අපිට ගාන පොඩ්ඩක් හදාගන්න වෙනවා. ගාන කොහොමද හදන්නේ කියලා අපි බලමු. මට දෙන්න. අපි බලමු පේනව නේද හැමෝටම තිරේ. හොඳයි අපි බලමු දෙවෙනි ප්‍රශ්නට කොහොමද උත්තරේ හොයාගන්න කියලා. දෙවෙනි ප්‍රශ්නේදී අපිට ඕන වෙනවා ඒකේ ජාලය ටිකක් වෙනස්. මම ඒකේ IP address එක ලිව්වොත් ඒකේ IP address එක තියෙන්නේ 10යි තිතක් 0යි තිතක් 0යි තිතක් 0යි ඇලයිරක් නැවත තියෙනවා 10
එතකොට එහෙමනම් අපි ඉස්සෙල්ලම හොයා ගන්න ඕන මේක අයිති වෙන්නේ මොන IP address එකටද කියලා අපි හොයා ගන්න ඕන. දැන් මේක අයිති වෙන්නේ මොන IP address එකටද? class A. මේක class A IP address එකක් තියෙන්නේ. එතකොට class A IP address එකෙන් මෙතන 10යි කියලා කියන්නේ මේක default එක වෙන්න ඕන 8. ඒ කියන්නේ එහෙනම් එයා අතිරේකව ඉල්ලගෙන තියෙනවා තවත් දෙකක්. ඒ කියන්නේ ඉල්ලගෙන තියෙන host පැත්තේ. ඒ කියන්නේ ඕනම IP address එකක කොටස් දෙකක් බෙදෙනවා. එකක් ජාලයේ පැත්ත, අනිත් එක තමයි host එහෙම නැත්නම් ධාරක පැත්ත. එතකොට ධාරක පැත්තෙන් එයා වැඩිපුර දෙකක් ඉල්ලගෙන තියෙනවා. මේකේ ඒකම අපිට කියනවා මේක උපජාල 4කට කඩන්න කියලා. එහෙනම් උපජාල 4කට කඩන්නේ කොහොමද? උපජාල 4කට කඩන්න ඔයගලන්ට පහසුවෙන් පුළුවන් අර කලින් දවසේ මතක ඇති කලින් දවසක මම කතා කළා ක්ලාස් C එකේ කොහොමද උපජාල කඩන්නේ කියලා කතා කළා. ක්ලාස් C එකේ උපජාල කඩනකොට අපි මෙන්න මේ වගේ ක්‍රමයක් පාවිච්චි කරා මතක ඇති සබ්නෙට් කියලා එකක් පාවිච්චි කරා. සබ්නෙට් එක මම ගත්තේ මුලින්ම 1යි කියලා. ඊට පස්සේ ඊළඟ එක දුන්න මම 2යි කියලා. ඊළඟ එක දුන්නේ 3 නෙවෙයි 4යි. ඊළඟ එක 8යි. ඊළඟ එක කීයද 16යි. ඊළඟ එක 32යි. 32යි 64යි. ඒ විදිහට ගියේ 32යි. ඊට පස්සේ එක 64යි. ඊට පස්සේ එක 128යි. ඊට පස්සේ එක 256යි. ඒකම ඔයගොල්ලන්ට මතක ඇති මම කතා කළා host ගැන. host එක ඕකෙම අනිත් පැත්ත කියලා කිව්වා. ඒ කියන්නේ 256යි ඊළඟට 128යි 64යි 32යි ওই විදිහට මම ඊටු ටික නිකන් ටික ටිකක් දාන්නම් ඒ විදිහට යන්න. ඊළඟට දැන් සමහර අය ලොග් වෙලා ඉන්නවා. හරි. ඒකම අපිට මෙන්න මෙතෙන්දි චුට්ටක් වෙනස් වෙනවා අර කලින් කියලා දීපු එකට වඩා. මොකද මේක අයිති වෙන්නේ ක්ලාස් A එකට නිසා සබ්නෙට් මාස්ක් එක පළවෙනි එක විදිහට එන්නේ 8යි. ඊළඟ එක විදිහට එන්නේ 9යි. ඊළඟ එක විදිහට එන්නේ 10යි. ඊළඟට 11 12 ඒ විදිහට යනවා. දැන් මෙතෙන්දී උපජාල අපිට හදන්න කියනවා උපජාල 4ක්. එතකොට හදන්න කියන්නේ උපජාල 4ක්. එතකොට උපජාල 4ක් හදන්න කිව්වොත් අපිට සිද්ධ වෙනවා මෙන්න මෙතනින් සබ්නෙට් ගාන තෝරගන්න. සබ්නෙට් 4ක් හදන්න කියන්නේ. එතකොට සබ්නෙට් 4ක් හදන්න කියනවා කියන්නේ එහෙනම් එක host එකකට එනවා පරිගණක 64ක්. ඒක එහෙනම් උපජාල ආවරණය වෙන්නේ ඇලයිරක් 10. එතකොට එහෙමනම් ඔන්න අපිට පුළුවන් දැන් පළවෙනි උපජාලය කඩා ගන්න. පළවෙනි උපජාලය තමයි අපිට දීලා තියෙන ඩිෆෝල්ට් එක. ඒ කියන්නේ 10යි තිතක් බිඳුවයි තිතක් බිඳුවයි තිතක් බිඳුව ඇලයිරක් 10. මේක තමයි පළවෙනි උපජාලය. එහෙනම් දෙවෙනි උපජාලය හොයන්න මේකේ තියෙන මෙන්න මේ අග තියෙන බිඳුවට නෙවෙයි 64ක් එකතු කරන්නේ දෙවෙනිය ඒ කියන්නේ දෙවෙනියට තියෙන ඉලක්කමට. ඒ කියන්නේ පළවෙනියෙන්ම තියෙන 10නේ. ඒක අපිට වෙනස් කරන්න බෑ. ඒකට හේතුව ඒක තමයි නෙට්වර්ක් එක. host පැත්තට
අපිට එකතු කරන්න වෙනවා 64ක්. දැන් ක්ලාස් C එකේ නම් ඔයගොල්ලන්ට මතක ඇති අපි ඒක එකතු කරේ අගට. ඒකට හේතුව ක්ලාස් C එකේ මුල් කොටස් තුනම තියෙන්නේ නෙට්වර්ක් එක විදියට, හොස්ට් එක විදියට තියෙන්නේ අන්තිම කොටස. නමුත් මේකෙදි පළවෙනි කොටස විතරයි නෙට්වර්ක් එක විදිහට තියෙන්නේ. හොස්ට් එක විදිහට එන්නේ ඉතුරු කොටස් තුන. එහෙනම් මේකේ අපි එකතු කරන්න ඕන ඊළඟ උපජාලය 10යි 64යි බිංදුවයි බිංදුවයි ඇලයිරක් 10. ඒක තමයි උපජාල ආවරණය ඇලයිරක් 10. එහෙනම් ඊළඟ උපජාලය කොහොමද හදන්නේ? කාට හරි කියන්න පුළුවන්. 64ට තව 64ක් එකතු ඔව් 64ට තව 64ක් එකතු කරනවා. ඒ කියන්නේ 10යි තිතක් 128යි තිතක් බිංදුවයි තිතක් බිංදුවයි ඇලයිරක් 10යි. එහෙනම් ඊළඟ අන්තිම උපජාලය හදන්නේ උපජාල 4ක් හදන්න කියනවනේ 10යි තිතක් 192යි නේ 192යි බිංදුවයි තිතක් බිංදුවයි ඇලයිරක් 10යි. ඔන්න දැන් උපජාල 4ක් හදාගත්තා. දැන් උපජාල 4ක් හදාගත්තා නම් දැන් අපිට පුළුවන් ඔය උපජාල ටික අඳින්න. කොහොමද අඳින්නේ කියලා බලමු. ඉස්සෙල්ලම අපි අර කලින් විදිහටම පළවෙනි උපජාලය අඳිනවා. පළවෙනි උපජාලයේ කොටුවක් ඇතුලේ අඳින්න පුළුවන්. මොකද හේතුව මෙතෙන්දී අපි එකිනෙකට වෙනස් උපජාල 4ක් හදන. එතකොට පළවෙනි කොටුව ඇතුලේ මම අඳිනවා පළවෙනි උපජාලයේ. ඒකට මම ගන්නවා කම්පියුටර් කීපයක්. එකක් තමයි පළවෙනි කම්පියුටරේ, දෙවෙනි කම්පියුටර් එක, තුන්වෙනි කම්පියුටර් එක. ඕන්න මේ විදිහට දෙපැත්තටම කම්පියුටර්ස් කීපයක් අඳින්න පුළුවන්. ඇඳලා ඉවර වෙලා අනිවාර්යෙන් මම අඳින්න ඕන ස්විච් එකක් අඳින්න ඕන. ඒ ස්විච් එකට අර පරිගණක හෝ උපාංග ටික සම්බන්ධ කරන්න ඕන. ඔය විදිහට සම්බන්ධ කරනවා. ඔන්න පළවෙනි උපජාලය. එතන පළවෙනි උපජාලය මම නම් කරන්න ඕනේ එයාගේ IP address එකේ. ඒ කියන්නේ පළවෙනි උපජාලය එන්නේ 10යි තිතක්, බිංදුවයි තිතක්, බිංදුවයි තිතක්, බිංදුවයි ඇලයිරක් 10යි. ඔක තමයි පළවෙනි උපජාලය. එහෙනම් දෙවෙනි උපජාලය කොහොමද අඳින්නේ? දෙවෙනි උපජාලය කියන්නේ 64නේ. මම ඒකට නැවත අර විදිහට කොටුවක් අඳිනවා. ඒක තමයි දෙවැනි උපජාලය. දැන් දෙවැනි උපජාලය මට පුළුවන් ඕනනම් නම් කරගන්න. දෙවැනි උපජාලයට මොකද්ද මම ලියන්න ඕන? 10යි තිතක් 64යි තිතක් බිංදුවයි තිතක් බිංදුවයි ඇලයිරක් 10යි. ඒක තමයි දෙවැනි උපජාලය. දෙවැනි උපජාලේ මම අඳිනවා අර කලින් ඇඳ විදිහටම. මේ තියෙන්නේ ස්විච් එක. මේ තියෙන්නේ පරිගණක ටික. මේක අඳිනකොට ලස්සන්ට ඉතින් කොටු ටික අඳින්න විභාගෙදී ඔව් කියන්න. මේවා අඳින කොටස නම් කරන්න ඕන නිසා මේ කියලා ඒ කියන්නේ ස්විච් එක කියලාද? ඔව් ස්විච් එක මේ තියෙන ටයිම් එක එහෙම නම් කරන්න ඕනද? ඒක කරන්න නම් ගොඩක් හොඳයි. එහෙම කරන්න. පේපර් එකේ නම් එහෙම බලාපොරොත්තු වෙලත් නැහැ. නමුත් එහෙම කරනවා නම් වඩා හොඳයි. එතකොට බලන කෙනාට හැඟීමක් එනවා. මෙයාට යමක් කමක් තේරෙනවා කියලා. එතකොට දැන් මම උපජාල දෙකක් ඇඳා. පළවෙනි උපජාලය තමයි 10යි තිතක්, බිංදුවයි තිතක්, බිංදුවයි ඇලයිරක් 10යි. දෙවෙනි උපජාලය තමයි 10යි තිතක්, 64යි තිතක්, බිංදුවයි තිතක්, බිංදුවයි ඇලයිරක් 10. ඔන්න උපජාල දෙකක් ඇඳා. එහෙනම් ওই විදිහටම ඉතුරු උපජාල දෙකක් අඳින්න ඕන. හැබැයි ඇඳයින් පස්සේ අපිට සිද්ධ වෙනවා මෙහෙම ඇඳොත් කොටසකට විතරයි ලකුණු ලැබෙන්නේ. දැන් අපිට ඕන වෙනවා මේ උපජාල අතර සම්බන්ධයක් ඇති කරන්න. උපජාල අතර සම්බන්ධයක් ඇති කරන්න නම්
අපිට පාවිච්චි කරන්න පුළුවන් උපකරණ දෙකක් තියෙනවා. එකක් තමයි ඕනනම් රවුටර් එක. රවුටර් එකක් පාවිච්චි කරලා පුළුවන් උපජාලයක සම්බන්ධතාවය ඇති කරන්න. රවුටර් එකක් පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට පුළුවන් මෙතෙන්ටත් high end switch එකක් පාවිච්චි කරන්න. 2017 අවුරුද්දේ A level exam එකේදී ඒගොල්ලෝ switch එකක් නෙවෙයි පාවිච්චි කරලා තිබුණේ. high end මේ රවුටර් එකක් නෙවෙයි. සාමාන්‍යයෙන් අපි ජාලයක් සම්බන්ධ කරන්න පාවිච්චි කරන්නේ රවුටර් එකක්නේ. නමුත් 2017 මාර්ක් ස්කීම් එකේ ඒගොල්ලෝ දීලා තිබුණේ රවුටර් එකක් නෙවෙයි high end switch එකක්. ඇත්තටම ළමයි කවුරුවත් ඒක ඇඳලා තිබුණේ නැහැ අවුරුද්දේ. නමුත් high end switch දැන් ගොඩාක් ඒගොල්ලෝ අදහස් කළේ ගොඩාක් උපජාල තියෙන නිසා රවුටර් එකකින් විතරක් ඒ කාර්යය කරන්න අමාරුයි. ඒ නිසා මෙතෙන්ටත් ස්විච් එකක් සම්බන්ධ කරනවා කියලා තමයි කිව්වේ. එතකොට ස්විච් එකක් සම්බන්ධ කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් සාමාන්‍ය රවුටර් එකක් සම්බන්ධ කරන්න පුළුවන් උපජාල ප්‍රමාණය අඩු නම්. ඊට පස්සේ දැන් මම ඇඳලා තියෙන්නේ මෙතන දෙකයි. ඉතුරු දෙකත් ඉක්මනට ඇඳලා පෙන්වන්න බලන්න ඔයගොල්ලන්ගේ මේ වර්ඩ් වල හරි එහෙම නැත්නම් පේන්ට් වල හරි කමක් නැහැ. එහෙම නැත්නම් කඩදාසියක හරි කමක් නැහැ. පෙන් ඇඳලා විනාඩි 2ක් ඇතුළත ඉක්මනට පෙන්වන්න. එතකොට අපිට ඊළඟ ප්‍රශ්නට යන්න පුළුවන්. ඊළඟ එක කොහොමද අපි අඳින්නේ? ඊළඟ එකටත් අපිට පාවිච්චි කරන්න වෙනවා මේ වගේම උපජාලයක්. ඒකෙත් මං උපකරණ ටික අඳිනවා. මේ තියෙන්නේ ඒකේ ස්විච් එක. ඊට පස්සේ මං මේ උපකරණ ටික එකිනෙක සම්බන්ධ කරනවා. ඒකම මේ උපජාලයත් මං මේ රවුටර් එකට එහෙම නැත්නම් high end switch එකට සම්බන්ධ කරනවා. එතකොට මේකෙදිත් අනිවාර්යෙන් කරන්න ඕන දේ තමයි උපජාලේ IP address එක දෙන්න වෙනවා 10යි 128යි 0යි ඇලයිරක් 10යි. මේ වගේ අපිට සිද්ධ වෙනවා තවත් උපජාලයක් අඳින්න. ඇඳලා මේ ස්විච් එකට එහෙම නැත්නම් මෙතන තියෙන රවුටර් එකට මේක සම්බන්ධ කරන්න ඕන. හරි. ඒක මං හිතන්නේ පැහැදිලි නම් අපිට යන්න පුළුවන් තුන්වෙනි ප්‍රශ්නෙට. තුන්වෙනි ප්‍රශ්නේ තියෙන්නේ ඔබ අඳින ලද ජාල සටහන අයත් පරිගණක ජාලය ආරක්ෂිතව අන්තර්ජාලයට සම්බන්ධ කිරීමට අවශ්‍ය වෙනවා. හොඳයි. අපි එතකොට ඊළඟ කොටස තමයි ඊළඟ කොටස විදිහට කරන්න යන්නේ උපජාල 4ක් අපි හදලා තියෙනවා. එහෙම නැත්නම් කලින් ප්‍රශ්නේමයි. කලින් ප්‍රශ්නේ අපිට උපජාල 4ක් හදලා තියෙනවා. මම උපජාල 4 වෙන වෙනම අඳින්න ගන්න නැහැ ටයිම් එක. අපි හිතමු මෙන්න මේ විදිහට උපජාල 4 තියෙනවා කියලා. ඒ උපජාල 4 මං සම්බන්ධ කරගන්නවා high end switch එකකින්. මේ තියෙන පළවෙනි උපජාලය, මේ තියෙන දෙවෙනි උපජාලය, මේ තියෙන්නේ තුන්වෙනි උපජාලය, මේ තියෙන්නේ හතරවෙනි උපජාලය. ඔය තියෙන උපජාල 4 එතකොට මේ උපජාල 4 සම්බන්ධ කරගත්තයින් පස්සේ අපිට ඕන වෙනවා මේ උපජාල 4 ආරක්ෂිතව ඉන්ටර්නෙට් වලට සම්බන්ධ කරන්න. දැන් උපජාල 4 කොහොමද ආරක්ෂිතව ඉන්ටර්නෙට් වලට සම්බන්ධ කරන්නේ? ආරක්ෂිතව ඉන්ටර්නෙට් වලට සම්බන්ධ කරනකොට එන ලොකුම ප්‍රශ්නය තමයි අපි පරිගණක ජාලයකට සම්බන්ධ වුණොත්, ඒ කියන්නේ අපි අනිවාර්යෙන් පරිගණක ජාලයකට සම්බන්ධ වුණ ගමන්, ඒ කියන්නේ ඉන්ටර්නෙට් වලට ඇත්තටම සම්බන්ධ වුණ ගමන් අපිට එන ලොකුම ප්‍රශ්න තමයි බාහිරව
යම් යම් පුද්ගලයෝ අපේ පරිගණක පද්ධතියට ඇතුල් වෙන්න පුළුවන්. ඒ කියන්නේ ආරක්ෂාව පිළිබඳ ලොකු ගැටලුවක් එනවා. එතකොට අපි ගත්තොත් ඉන්ටර්නෙට් මෙන්න මේ විදිහට මං ඇන්දොත් මේ තියෙන්නේ අපි ඉන්ටර්නෙට් එක කියලා හිතුවොත් ඉන්ටර්නෙට් එකට වලාකුලක් පාවිච්චි කරන සංකේතේ අපිට මේ ඉන්ටර්නෙට් එකට මේක සම්බන්ධ කරන්න ඕන නම් අපිට එකපාරට මේක සම්බන්ධ කරන්න බැහැ. අපි අනිවාර්යෙන් කරන්න ඕන මේකට අපි හයි කරගන්න ඕන ෆයර්වෝල් එකක්. මේ තියෙන ෆයර්වෝල් එක. එතන නම් කරන්න ඒක ෆයර්වෝල් කියලා. ෆයර්වෝල් එකට මේක සම්බන්ධ කරලා ඒත් ඉන්ටර්නෙට් සම්බන්ධ වෙන්න බෑ. අනිවාර්යෙන් ඉන්ටර්නෙට් සම්බන්ධ වෙනවා නම් ඒකට රවුටරයක් තියෙන්නම ඕන. එහෙනම් අපිට රවුටර් එකක් ඕන වෙනවා. එහෙනම් මම මෙතෙන්දී රවුටර් එකක් අඳිනවා. ඒ රවුටරේ හරහා තමයි පරිගණක ජාල සම්බන්ධ වෙන්නේ අන්තර්ජාලයට. එතකොට මේ තියෙන්නේ අන්තර්ජාලය. මම ඒක ඉන්ටර්නෙට් කියලා නම් කරනවා. ඉන්ටර්නෙට් කියලා නම් කරනවා. ඊට පස්සේ මේ ඉන්ටර්නෙට් වල මේක අපි හඳුන්වනවා ෆයර්වෝල් එකක් කියලා. ගිනි පවුරක්. ආරක්ෂාව සඳහා තමයි ගිනි පවුර තියෙන්නේ. එතකොට ගිනි පවුර තමයි සම්බන්ධ කරන්නේ රවුටර් එකට. රවුටර් එක සම්බන්ධ කරනවා අර high end switch එකට. ඔන්න ඔය විදිහට තමයි පරිගණක ජාලය නිර්මාණය වෙන්නේ. එතකොට දැන් මං හිතන්නේ අපි ගියොත් අපේ එක්සෑම් එකේ ප්‍රශ්නෙට 2017 ආපු ප්‍රශ්නෙට ඔයගොල්ලන්ට මේක කරගන්න පුළුවන්. මේක චුට්ටක් බලන්න යුද මුක්ත කලාපයක් කියලා එකක් තියෙනවා. යුද මුක්ත කලාපයක් කියන්නේ අපි පරිගණක ජාලවල සමහර පරිගණක ජාල තියෙනවා එක පැත්තක් කෙලින්ම අන්තර්ජාලයට මූණලා තියෙනවා. අනිත් පරිගණක ජාලයේ කොටස හංගලා තියෙනවා. එතකොට අර මූණලා තියෙන කොටස හරහා තමයි ඉන්ටර්නෙට් වලට සම්බන්ධ වෙන්නේ පරිගණක ජාලය. එතකොට මේ මූණලා තියෙන කොටසේ තියෙන්න පුළුවන් විවිධ සර්වර් වර්ග සමහරට. ඒ සර්වර් සම්බන්ධ කරගන්නවා ඉන්ටර්නෙට් වලට. අර අභ්‍යන්තර ජාලය බාහිර පාර්ශ්ව වලට පේන්නේ නැහැ. ඉන්ටර්නෙට් එකක් වගේ එකක්. එතකොට මේ ඉන්ටර්නෙට් එකට ඉන්ටර්නෙට් දෙනවා. ඉන්ටර්නෙට් දෙන්නේ අර යුද මුක්ත කලාපේ තියෙන සර්වර් එකක් හරහා. එතකොට එහෙමනම් අපිට මෙතෙන්දී අඳින්න වෙනවා DMS එකට වෙනම ජාලයක් අඳින්න වෙනවා. ඒකේ තියෙන්නේ 225 255 255 255 224 කියන උපජාල ආවරණය. ඒකේ IP address එක තියෙන 123 45 67 බිංදුව කියන එක. එහෙනම් ඒකට වෙනම ජාලයක් අඳින්න ඕන. ඒකෙදි පුළුවන් සර්වර් කීපයක් අඳින්න. ඒකේ තියෙනවා තැපැල් සේවාදායකයක්, මේල් සර්වර් එකක්, වෙබ් සර්වර් එකක් තියෙනවා. සර්වර් දෙකක කොටු ඇඳලා ඒක නම් කරන්න තැපැල් සේවාදායකයේ වෙබ් සර්වර් ඒ විදිහට. ඊළඟට අභ්‍යන්තර පරිගණක ජාල 4ක් වෙන වෙනම තියෙනවා. මම මේ ඇඳලා තියනවා වගේ. ඒ 4 වෙන වෙනම අඳින්න. ඒකේ IP address එක තමයි 10යි තිතක් 10යි තිතක් 10යි තිතක් 0යි තිතක් 0යි තිතක් 0. ඒ වගේම 255යි තිතක් 0යි තිතක් 0යි තිතක් 0 තමයි උපජාල ආවරණය. ඒක ඩිෆෝල්ට් එක. එතකොට උපජාල 4කට කැඩෙනවා. ඒ උපජාල 4 වෙනම අඳින්න ඕන මේ විදිහට. ඇඳලා ඒ ටික සම්බන්ධ කරන්න ඕන අයින් ස්විච් එකකින්. ඊට පස්සේ මේ ඇඳපු ඔක්කොම ටික අන්තර්ජාලයට සම්බන්ධ වෙනවා. ඇත්තටම අන්තර්ජාල සම්බන්ධ වෙන්නේ මේ DMS එක. ඒ විදිහට ඇඳනම් හරි. ඇඳලා ඉවර වෙලා මට අපේ ගෲප් එකට දාන්න අද දවසේ 12ට කලින්